ඔගොල්ලෝ ලෙපඩ් ලගෙන අපි කතා කරන කලින් ඔගොල්ලෝ මොනවාද ලෙපඩ් ලගෙන දන්නේ? කාට හරි එනි අයිඩියා කාට හරි තියෙනවා නම් කියන්න. මොකද මේක ලෙක්චර් එකක් විදිහට නෙමෙයි, මම බලාපොරොත්තු වෙන ඕගොල්ලොන්ගෙන් දේවල් අහන්න සහ ඕගොල්ලෝ මගෙන් දේවල් අහන්න. තමයි මං අහන පළවෙනි ප්‍රශ්නේ, ඔගොල්ලෝ ලෙපඩ් ලගෙන මොනවද දන්නේ? කවුරු හරි දෙන්න පුළුවන් උත්තරයක්. Is a member of the genus Panthera. Yeah. Any others? Leopards are types of big cats. Yeah, leopards are type of big cats. They are a predatorial species. Predatory species. Sorry? Most leopards are light colored and have dark spots on their fur. Right. මෝටම අයිඩිය එකක් තියෙන, සාමාන්‍ය හැමෝම දැකලා තියෙනවා ලෙපර්ඩ්ස් ලව. අපි ලෙපඩ් ගැන කතා කරනකොට සාමාන්‍ය අපි විද්‍යාත්මකව ලෙපඩ් කෙනෙක් හඳුන්වන්නේ පැන්තරා පාඩුස් කියලා. ඔකට ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් ලෙපඩ් ලව දැකලා තියෙනවා. දැන් මෙතන ඉන්නවා four type of big cats. අපි ලෙපඩ් ලා ගැන කතා කරන්න කලින් big cats ලා ගැන කතා කරොත් idea එකක් තියෙනවද මෙතන තියෙන skins කාගේ skinsද තියෙන්නේ කියලා? First one is jaguar, second one cheetah, third one leopard, fourth one tiger. Second one is snow leopard from the Himalayas. First one? Jaguar. First one is jaguar. First one jaguar. Second one? Snow leopard. Oh, right. Wait. First one is jaguar, right? Second one? Snow leopard. Snow leopard. And snow leopard. Tawa katiya kino cheetah kila. Third one? Third one is leopard. Leopard. Third one, leopard. Fourth one? Tiger. First one leopard, second cheetah, third jaguar, fourth tiger. අපි මේ skin pattern ටික බැලුවොත් first one පළවෙනි එක්කෙනාගේ තියෙන්නේ ඔගලන්ට පේනවා ඇති කිසිම හැඩයක් නැති. මේකට කියනවා we call it blotch. Right. කිසිම එකට කිසිම හැඩයක් නැහැ. නමුත් ඒක පුල්ලියක් වගේ තමයි පිහිටන්නේ. කොට ලෙපඩ් ලගේ තියෙන ස්කින් පැටර්න් එක තමයි නම්බර් 1 තියෙන්නේ. ඊට පස්සේ ඉන්නේ දෙවෙනි එකනා චීතා. එයාගොල්ලෝගේ තියෙන්නේ ස්පොට් පැටර්න් එකක්. ස්කින් පැටර්න් එක ස්පොට් තමා පිහිටන්නේ. ඊට පස්සේ ඉන්නේ කිනා තුන්වෙනි කිනා ජගුවා. ඔගලන්ට මොකද්ද ඩිෆරන්ට් බිට්වීන් ලෙපර්ඩ් ස්කින් ඇන් ජගුවා ස්කින්? ජගුවා ස්කින් ඉස් මෝර් ලයික් අ ස්ක්වෙයාර්. මේ දෙක බැලුවාම වෙනස කියන්න පුළුවන්. දිස් ජගුවා, දිස් ලෙපර්ඩ්. සර්, කෑන් යූ එක්ස්ප්ලේන් ඉට් ඉන් ඉංග්ලිෂ්? I try to explain. I can't do a whole lecture in the English. I try to explain some thing in English and single and both single and English. Right. මොකද මේ දෙක දැක්කම different එක. There are dots inside the pattern. There are dots inside the square. Yeah, there is a dots inside of the this blotch, this pattern inside of the dot. But leopard doesn't have
the dots jaguar skin have dot eka tama me dennage athara tiena pradhanama wenasa ogola baluwoth me dennage me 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 ken meka skin eka sampurnama jaguar kenek saha leopard kenek ekata tiela baluwoth me deka skin deke pahadiliyema wenasak bala ganna puluwam cheetah has a dot meka hemoma dannawa tiger kiyala व्याघ्रया මෙයා ලෙපර්ඩ් මෙයාට අපි චීටා කියලාමයි කියන්නේ මෙයාට ජගුව කියලාමයි කියන්නේ මොකද මේගොල්ලෝ ලංකාවේ නැහැ කියන අපිට සම්බන්ධයක් නැහැ දැන් අපි ලයන්ට සිංහයා කියලා කියනවා ඒකට හේතුව තමයි ලයන් කියන්නේ ලංකාවේ හිටපු සතෙක් කියන්නේ ලංකාවේ දැන් එක්ස්ටින්ට් වෙලා හැබැයි ලංකාවේ ඉස්සර ඉඳලා තිනවා සිංහයා ඉඳලා තිනවා මෙන්න මේ ව්‍යාග්‍රය කියන දෙන්නත් ඉඳලා තිනවා හැබැයි චීටා සහ මේ जगु कीन दिना लंका विवाद लंका अवट रटकवत नहीं मे टाइगर तपकिन व्याघ्र इंदिया भी इन्नो सिंह इंदिया भी इन्नो एनीस अभी असल वैसी रटक निशा अभी मिनीसु इस मेकल तीन निशा मेघल सिंहल नाम तीन है भाई जगु इन्न को वाट्स नेटिव लैंड साउथ अमेरिका साउथ अमेरिका तमन नेटिव लैंड मे गोल्लो इतक जगुवत चीटवत अपे इसर मिनसु दकीन नैतुति तीन सा सिंघल नम नह मे गोल्लोट तीन इंग्लिश नम बीतर अभी क्लासिफिकेशन मे गोल्लो जगुसला जगुसला मे लेपर्ड्सला अभी कीन कार्निवोरासला की मे गोल्लो ऑर्डर कार्निवोर की ओडे के अटतट इतकोट मे ओडे की इन मेबर्सला अभी कहीं कैट्स की वाल इन पूसा सह सिंह कीन दिनाम मे सामा अरे मेम नैकमक तीन पूसा इन मिन्न मे हर वागे मे नैकम बला सिंह नैकमक तीन और दंड बिग कैट्स लगन मेगोल्लो जीनस लायन So their family is felidae. Sorry. Their family is felidae. Yes, family is felidae means felidae families family ke inne small small leopards. Api kiyanne jungle cat e wage ay inne. Da me gollonge family ke felidae ke family ke tamai. और मे गोलो पैंथर पैंथराकिन जीनस के अटतट तमाइ वर्गवे मे पेन तीन फिलिडे की फैमिली की मे हेमोम इन बिग कैटकिन गोडट ऐती वेन्न हेम कद मे बिग कैटकिल की ऐति वेनवा अब मे गोलो मे मे आने मे मे कथाकर पैंथराकिन की मे आने वेनम जीनस मेक सैंटिफिकली दिगट कथा करें कथा करने तेरु गार फैमिली ट्री कत्तो मे फिलिडे की फैमिली के अटते मे हेमोम आईती वेनवा उगुलर पूसत आईती वेनवा हे भाई मे बिग कैट्स की सैटे अटते मे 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 चीट तिन्नवा समार अभी गण मे का पूमत आईती वेनवा हे भाई मेगोल मेके दाल पेंथरा की जीनस लयंट आईती पेंथरा
ඉංග්‍රීසි වලින් අපි කියන්නේ පැන්තරා ලියෝ කියලා. සයන්ටිෆික් නේම් එක. ටයිගර් ගේ අයිති වෙන්නේ පැන්තරා. ටයිග්‍රිස්. ටයිග්‍රිස් ජගුව. පැන්තරා ඔන්කා. පැන්තරා ඔන්කා. ලෙපඩ්. පැන්තරා පාඩස්. පැන්තරා පාඩස්. ස්නෝ ලෙපඩ් දන්නවද? නෑ. මට සයන්ටිෆික් නේම් එක මතක නැහැ. කොහමරි හැමෝගෙම නම ජීනස් නේම් එක පටන් ගන්න පැන්තරා. හැබැයි චීටාගේ පටන් ගන්න මෙන්න මේ ජීනස් නේම් එකෙන්. Not panther. Sir, Asinoids genus එකේ last member cheetah නේ. ඒ කියන්නේ ඉතුරු වෙලා ඉන්නේ යා විතරයිනේ. ඔව් ඔව්. දැනට ඉන්නේ මෙයා විතරයි. ජීනස් එකේ ඇතුලේ චීටා විතරයි ඉතුරු වෙලා ඉන්නේ. Right. අපි දැන් කතා කරන්නේ මෙන්න මේගොල්ලන් අමතක කරලා දාමු. මෙතනින් මෙහා ඉන්න හැමෝම. Excuse me sir. Oh, okay. Sir, දැන් ඔය වඳ වෙලා ඉන්න සබර්ටූත් කියන ටයිගර් ඉති වෙන්නේ සර්. එතකොට මේ චීටා ගේ ෆැමිලි එකටද නැත්නම් big cats ලටද? මෙහෙමයි එක්ස්ටින්ට් වෙච්ච අයගේ ගැන කතා කරොත් එක්ස්ටින්ට් වෙලා දැන් හැමෝ මේ හැමෝම අයිති වෙන්නේ මේ ඕඩර් එක කාර්නිවෝරා කියන ඕඩර් එකේ. හැබැයි අපි සේබර් ටූත් කැට් ගත්තොත් එයා පොඩ්ඩක් කින මෙයා එක්ස්ටින්ට් වෙලා फैमिले family කියන ෆිලිඩේ කියන ෆැමිලිය එක යටතේම අයිති වෙච්ච එක්කෙනෙක්. හැබැයි මේ මෙයා අයිති වෙන්නේ නැහැ මේ අපි කතා කරන මේ පැන්තරා කියන එක යටතට. ඒ කියන්නේ දැනට එක්ස්ටින්ට් කී තමයි මෙයාව තියෙන්නේ. රයිට්. වා විනාඩියක් දෙන්න හොම ඉන්න. මෙයා මේ සෙබටූත් අයිති වෙන්නේ මේ එක්ස්ටින්ට් වෙච්ච ජීනස් එකක්. මට ඒ ජීනස් එකේ නම මතක නැහැ. කොහොමද දැනට මේ කට්ටිය තමයි දැනට අපි මේ කතා කරන මේ පැන්තරා කියන ජීනස් එක යටතේ ඉන්නේ. සර්. ඔව්. සර් ලෙපර්ඩ්ස් ලට සිංහලෙන් කොටියයි දිවියයි කියන දෙකම වචන දෙකම පාවිච්චි කරනවා නේද? මෙහෙමයි. අපි මෙහෙම ගමු කොටියා. කොටියා කියලා කිව්වහම ඕගොල්ලෝන්ගේ ඔළුවට යන්නේ කවද සතා? ටයිගර්. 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 ඒ කියන්නේ කොටියා අපි ඉංග්‍රීසි වලින් කියන්නේ ටයිගර් කියලා. හරි. හැබැයි එයා ලෙපර්ඩ්. ඔව්. ඔව් මම තාම මේක පොඩ්ඩක් ඉන්න පැහැදිලි කරන්නම්. කොටියා කියනකොට අපි පොඩි කාලේ ඉඳන් ඉගෙනගෙන තියෙන කොටියා සමාන ඉංග්‍රීසි වචනේ ටයිගර් කියලා. හරි. හැබැයි ටයිගර් කියන සතා ගත්තහම ටයිගර්ව අපි මම මේකට ගියොත් මේ ඉන්නේ ටයිගර් බෙන්ගල් ටයිගර් කියන එක්කෙනාගේ පෙනුම මෙන්න මේ වගේ. මේ ඉන්නේ මෙයා තමයි බෙන්ගල් ටයිගර් කියන්නේ. බෙන්ගල් ටයිගර්, සයිබීරියන් ටයිගර්, ටයිගර්ස්ලා ස්පීසිස් කීපයක් ඉන්න සබ් ස්පීසිස්. එතකොට මේ ටයිගර් කියන්නේ මෙන්න මෙයාගේ පෙනුම තියෙන එක්කෙනාට. එතකොට අපි ටයිගර්ට මෙන්න මෙයාට සිංහලෙන් පාවිච්චි කරන වචනේ තමයි ව්‍යාග්‍රය කියලා කියන්නේ. අපි මෙන්න මේ ලෙපඩ් කියන එකනට ටයිගර් කියලා මේ කොටියා කියලා පාවිච්චි කරනවා. හැබැයි සාමාන්‍යයෙන්
අපි හරි සිංහල වචනේ ඉංග්‍රීසි වචනේ එකට අරගෙන බැලුවොත් මෙන්න මෙයාට අපි කියන්නේ ව්‍යාග්‍රය සිංහලෙන් ඉංග්‍රීසි වල ඉංග්‍රීසි වලින් ටයිගර් කියනවා මෙයාට අපි සිංහලෙන් කොටියා කියලා කියනවා ඉංග්‍රීසි වලින් ලෙපර්ඩ් කියලා කියනවා අපි දිවිය කියලා කියන්නේ ලංකාවේ ඉන්නවා හඳුන් දිවිය සහ කොළ දිවිය කියලා දෙන්නේ ඒ කියන්නේ ෆිෂින් කැට් සහ රස්ටි ස්පොටඩ් කැට් කියලා දෙන්නේ. ඔන්න ඔය කැට් කියන දෙන්නට තමයි අපි දිවිය කියලා සිංහලෙන් කියන්නේ. හැබැයි ගම්වල මිනිස්සු මේ මේ කොටියට, ඒ කියන්නේ අපි මේ දැන් කියන කෙනාට දිවිය කියලාත් පාවිච්චි කරනවා. එතකොට අපිට දිවිය සහ කොටිය කියන නම් දෙකම පාවිච්චි කරන්න පුළුවන් වැරද්දක් නැහැ. හැබැයි හරි වචනේ තමයි මෙයාගේ ලංකාවේ කොටියගේ සබ් ස්පීසීස් එක මොකක්ද? සයන්ටිෆික් නේම් එක දන්නවද? लोके සබ්ස්පීසීස් නමයක් විතර පිටනවා. එතකොට මේ සබ්ස්පීසීස් හැම එකක්ම ලෝකේ විවිධ රටවල් වල ව්‍යාප්ත වෙලා තියෙනවා. මීට අවුරුදු 100කට විතර එහයින් සබ්ස්පීසීස් more than 25 ඉඳලා තියෙනවා ලෝකේ. හැබැයි දැන් වෙනකොට මේගොල්ලෝ extinct වෙලා extinct වෙලා extinct වෙලා අද වෙනකොට මෙන්න මේ සබ්ස්පීසීස් 9 විතරයි लोके पीटने पर्शियन लेपर्ड इंडियन लेपर्ड अमूर लेपर्ड मेयातम लेपर्ड लगे गुडकम सॉरी इन मेयागे दन असुवा සියක් 80ක් වගේ තමයි මුළු ලෝකෙම මේ අමූර් ලෙපර්ඩ් ගින්නේ ඊට පස්සේ නෝත් චයිනීස් ලෙපර්ඩ් ඉන්தோ චයිනීස් ලෙපර්ඩ් ජාවාන් ලෙපර්ඩ් ශ්‍රී ලංකන් ලෙපර්ඩ් අප්‍රිකන් ඇරබියන් ලෙපර්ඩ් කියන සබ් ස්පීසීස් නමෙ ලෝකෙ පුරා තියෙන. එතකොට අප්‍රිකන් ලෙපර්ඩ් කියන එක කිනා අප්‍රිකාවල ඇරබියන් එක කිනා ඇරබියන් කන්ට්‍රීස් ආශ්‍රිතව පර්ෂියන් එක කිනා පර්ෂියන් මේ කියන්නේ यूरोप प्रटोल वाले इंडियन एक के ना इंडिया वे अमूर लेपर्ड मैं अमूर क्या ने मैं चाइना वाले में कोटासाक मैं के नॉर्थ चाइनीज पैतर माही थी वैन इलांगटा नॉर्थ चाइनीज लेपर्ड ना इंडो चाइनीज लेपर्ड जावान लेपर्ड मैं जावा रटोल वाले साँ लंका वे थी ना श्रीलंकन लेपर्ड भी दिए थामा subspecies ටික අර මේ black leopard කියන්නේ මේ මෙයා මෙයා black නෑ නෑ මෙයා black leopard කියන්නේ නේ මේ දැන් මේ image එකේ මෙයාව මේ සර් එතනටි එතන සර් මේ කළු පාටට තිබ්බට ජාවාන් leopard ජාවාන් ජාවාන් leopard ඔව් සාමාන්‍ය පාට තමයි හැබැයි මේ කළු පාට දාලා තියෙන්නේ මේ මේක පෙන්වන්නේ melanin ඔව් melanin එක දිනාම සර් ඒගොල්ලෝ කළු වෙන ඔව් melanin එක ඒක පෙන්වන්න තමයි මේක නිකන් දාලා තියෙන නිකන් just මේක මේ මේ ඉමේජ් එක ඌ කළු එකෙක්ව දාලා පෙන්වන්න. එහෙම නැතුව ජාවාන් ලෙපර්ඩ් එක්ක න කළු නැහැ. ශ්‍රී ලංකන් ලෙපර්ඩ්. එතකොට අපි මෙයාව මොකද්ද සයන්ටිෆික් නේම් එක? පෙන්තෙරා පාඩස් පාඩස් පෙන්තෙරා පාඩස් කොටිය. පෙන්තෙරා පාඩස් කොටිය. මෙයාව දැකලා තියෙන්නේ කවුද? මම බලල තියෙනවා සවිල්පත්. කොහොමද දැකලා තියෙන්නේ? විල්පත්. යාල යාලව. මට කියන්න දැකලා තියෙන තැන් ටික කොහෙද කියලා සර් විල්පත්තු විල්පත්තු සර් යාල විල්පත්තුයි තමයි සර් යූසුෆ් යාල නැෂනල් පාර්ක් යාල නැෂනල් පාර්ක් යාල රයිට් එනි අදර් ප්ලේස් සර් මේන්ලි ඒ දෙක තමයි මේන්ලි ඒ දෙක තමයි රයිට් හරි එතන දැනගන්න කලින් සාමාන්‍යයෙන් ඕගොල්ලෝ ලෙපඩ්ලා ගැන කතා කරනකොට ඉන් සෙන්ට්‍රල් ප්‍රොවින්ස් ආහ්
තව එහෙම තැන් තියෙනවා නම් දන්න කෙනෙක් කියන්න. Central province mean central hills or central province? Hills. Sorry? Central hills. Central hills. How the same? Horton Plains. Oh, ඒක මං කතා ඒක ප්‍රශ්නේ උත්තරේ එයිද කියලා බලන්න තමයි මම ඇහුවේ අර central hills කියලා එක්කෙනෙක් කිව්වා. Central ලංකාවේ අපි leopard ගත්තාම මෙන්න මෙහෙම ව්‍යාප්තියක් තමයි තියෙන්නේ distribution එක leopard ලගේ. ලංකාවේ මේ මධ්‍යම කඳුකරයේ කියන පැත්තේ ඉන්නේ මෙන්න මේ leopard. මේ දෙන්නගේ වෙනසක් පේනවද? මෙයා තමයි ඕගොල්ලෝ යාල විල්පත්තුව කියන මේ වියලි කලාපේ dry zone එකේ මේ හැමතැනම ඉන්න leopard තමයි මේ ඉන්නේ. right? මේ ඉන්නේ Horton Plains වල ඉන්නේ කියන central hills එහෙම නැත්නම් central province කියලා මම හිතන්නේ. කියන්න ඇත්තේ මේක තමයි. දැකලා තියෙනවද Horton Plains වල leopard? ඔව් සර්. දැකලා තියෙනවා. Hatton වල ඉන්නවා කියලා කියන්නේ. Hatton වල ඉන්නවා කියලා මට මේ පැහැදිලිව ඇහෙන්නේ නැහැ කියන එක. right. Yeah, they are in the second leopard ව නිවුස් වල තමයි බලන්නේ. second okay. Sir. Oh. සිංහරාජානන්තරෙත් සර් ඉන්නවද leopards ලා? සිංහරාජේ ඉන්නවා ලංකාවේ තෙත් කලාපේ කියන්නේ මෙන්න මේ තියෙන්නේ. මෙන්න මේ හරිය. සිංහරාජානන්තරෙත් ඉන්නව නේද සර්? ඔව් ඔව් සිංහරාජේ ඉන්නවා. සිංහරාජේ ඉන්නවා ලංකාවේ wet zone එක dry zone එක central hills මේ ඔක්කොගෙම leopard ලා ඉන්නවා population. හැබැයි ඔව් සර් මේ ඔය central hills වල ඉන්න tiger ගේ face type එක jaguar කෙනෙක්ගේ face type එකට සමාන නැද්ද? ඔව් මම මේ එක දැන් කියන්න තමයි හදන්නේ. right? දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ දෙන්නගේ different එක. වෙනස්කම් කොයි වගේද කියලා right මෙයාගේ ශරීරයේ හැඩය බලන්න මෙයාගේ ශරීරයේ හැඩය බලන්න මෙයා ගොඩක් බල්කි ඇඟක් තියෙන ෆැට් ලේ එකක් තියෙනවා මූණ ගොඩක් මහතයි හොඳ චබි ඇඟක් තියෙන්නේ මෙයා හැම නෙමෙයි මෙයා ගොඩක් කෙට්ටුයි ලයිට් ලයින් බොහොම සිහින් සිරුරක් තියෙන්නේ. එතකොට මේ දෙන්න පැහැදිලිව වෙනස්කම්. ඇයි මෙහෙම මේ මෙයා ගොඩක් මහත් වෙන? Because the first one is in dry zone and the second one is in wet zone. Mm-hmm. Why? So the climate difference. Yes, the climate difference. Is cold in the central hills and in dry zone the climate is like dry. Mm-hmm. So මේගොල්ලෝ ගන්න ආහාරත් එක ගන්න පුළුවන් නේද? ඒගොල්ලෝ ගෝනු කන හින්දා ඒක වැඩිපුර ගෝනත් හැමතැනම ඉන්නවා ගෝනත් එක් කලාපෙත් ඉන්නවා වීලි කලාපෙත් කිට්ටුවටත් ඉන්නවා ඔව් මේක ඇත්තම කතන්දරේ තමයි මේ ක්ලයිමේට් එක ඕගොල්ලෝ Horton Plains ගියොත් අපි දැන් ඕගොල්ලන් ගෙවල් වල ඉන්නවනේ බ්ලැක් මේ බ්ලැක් මන්කි අපි කියන්නේ වඳුරා ඔව් ඔව් සර් වඳුරා ඉන්නවා Horton Plains වල දැකලා තියෙනවද කළු වඳුරා දැකලා තියෙනවා ඔව් අපි යාට ඉංග්‍රීසි යාට කියන්නේ බෙය මන්කි කියලා ඒකට හේතුව තමයි යා බ්ලැක් බ්ලැක් මන්කි අපි Horton Plains වල වගේ ඉන්න කෙනාට කියන බෙයා මන්කි කියලා. ඒකට හේතුව තමයි මෙයා හරියට බෙයා කෙනෙක් වගේ කළු වලහෙක් වගේ ගොඩක් මහත හොඳ පිරිච්ච ඇඟක් තියෙන එක්කෙනෙක්. ඒකට හේතුව තමයි මේ පැත්ත ගොඩක් සීතලයි. ඒ සීතලට ඔරොත්තු දෙන්න මේ Horton Plains වල ඉන්න එක්කෙනා ගොඩක් මහත් වෙලා තියෙන මෙයා හැබැයි බලන්න ගොඩක්ම රෙයා බලන්න දැකලා තිනවා නම් ලයිව් ගොඩක් ලකි එහෙම බලන්න හම්බුණා නම් යාව. right එතකොට මෙයා එහෙම නෑ මෙයා ගොඩක් සෝෂල් මෙයා ඕගොල්ලෝ යාල එහෙම ගිහිල්ලා තිනවා නම් දැකලා ඇති ජීප් එක නැවතුවත් ජීප් එක ළඟට වෙලත් ඉන්න එහෙම කිසි ප්‍රශ්නයක් නෑ හැබැයි මෙයා ඒ වගේ නෙමෙයි ගොඩක් ෂයි හැම තිස්සෙම හැංගිලා ඉන්න බලන්නේ ඒ නිසා වැඩිය පේන්නේ ඉන්නේ නෑ මේ සෙන්ට්‍රල් හිල්ස් වල ඉන්න ටයිගර් දරුණු ටික වැඩි නේද මෙහෙමයි දෙන්නම දරුණු
බව වැඩි ඒ දෙන්නගේ හැම වෙනසක් නැහැ මේ වෙලා තියෙන මේගොල්ලෝ මම කිව්ව අර දැන් මේගොල්ලෝ දැකලා තිනවා දැන් යාල විල්පත්තු ගියොත් කොච්චර සෆාරි ජී ප්‍රමාණයක් යනවාද එතකොට මේගොල්ලෝ නිතරම මිනිස්සු දැකලා තිනවා එතකොට මෙයා මිනිස්සුන්ට තියෙන අර බය කියන එක මෙයාගේ අඩුයි හැබැයි මෙයා හැම නෙමෙයි මෙයා මිනිස්සුන්ව දකින්න අඩුයි ඒ නිසා මෙයා ටිකක් aggressive වෙන්න පුළුවන් මොකද මෙයා දකින්න නිතරම දකින්න කෙනෙක් මෙයා එහෙම දකින්න කෙනෙක් නෙමෙයි කොට එහෙම එකක් තියෙන එක aggressive අනිත් එක තමයි ගොඩක්ම මේ මිනිස්සුන්ව කන්න එහෙම ඉන්නේ නැහැ අපි ඒක ගැන ඉස්සරහ කතා කරන්න මේ ගැන කතා කරනකොට right එතකොට මේ දෙන්න ලංකාවේ වීලි කලාපෙත් ලෙපඩ්ලා බලන්න පුළුවන් තෙත් කලාපෙත් ලෙපඩ්ලා බලා ගන්න පුළුවන් ඊළඟට මෙයා තමයි black leopard ගොඩක් ප්‍රසිද්ධ එක්කිනා මේ black leopard කෙනෙක් කොහොමද වෙන්නේ ඔගොල්ලෝ ඉස්සෙල්ලා උත්තරේ කිව්වා ආයි පාරක් කියන්න බෑ නේද මෙලනින් වල මෙලනින් වැඩි වැඩියෙන් තියෙන හින්දා ඔව් තව තව 100%ක chance එකක් තියෙනවා හැම leopard කෙනෙක්ගෙම black leopard කෙනෙක්ගේ වගේමයි නේද ඔව් මෙයා සාමාන්‍ය ලෙපඩ් කෙනෙක්ම තමයි අපි මේගොල්ලොන්ට කියනවා සාමාන්‍ය බ්ලැක් පැන්තර් කියලා කියන්නේ මෙයාට එතකොට ඒගොල්ලගේ මෙලනින් වැඩි වුණාම නිසා මේ එහෙම වෙන්නේ ඒක සමහර කට්ටිය හිතුවට ඒක වෙනම జాතියක් කියලා ඒකම జాතිය ඒක ජෙනටිකල් මියුටේෂන් එක නෝ ජෙනටිකල් මියුටේෂන් එකක් මෙයා පැන්තර් මේගොල්ලන් මේ ශ්‍රී ලංකාවකින් ඉන්නවද ලංකාවේ මැරිලා තුන් දිනක් හම්බ වෙලා තිනා මේ වෙනකොට පන පිටින් හිටපු එක්කෙනෙක්ගේ ෆොටෝ එකක් තියෙනවා right ඊට කලින් මේ මෑතකදී තමයි මැරිච්ච තුන් දින හම්බුනේ කියන්නේ මැරිච්ච තුන් දිනා කියන්නේ මේ විවිධ හේතු නිසා මැරිලා පහුගිය අවුරුදු දෙක ඇතුළත තුන් දිනක් පස්සේ මොකද සර් එක්කෙනෙක් මරනසේ බෙදරට ආවෙලා මට පැහැදිලිව ඇහෙන්නේ නැ කියන එක සෙක් එක ලෙපඩ් බ්ලැක් පැන්තර් කෙනෙක් මරනම උගුලකට අහුවෙලාසෙ ඔව් උගුලකට අහුවෙලා මැරුණා විවිධ හේතු නිසා ලංකාවේ බ්ලැක් පැන්තර්ස්ලා තුන් දෙනෙක් මේ පහුගිය අවුරුදු දෙක තුන ඇතුළතදී නැති වුණා ඊට කලින් බ්ලැක් වයිල්ඩ් ලයිෆ් එකකින් කැමරා ට්‍රැප්ස් වලට අහුවෙලා තියෙනවා බ්ලැක් පැන්තර් කෙනෙක් ඔයිටත් කාලයකට කලින් බ්ලැක් පැන්තර්ස්ලා විවිධ අවස්ථා වලදී අහුවෙලා තියෙන ගොඩක් රෙයා මෙයාගේ මෙමෙ මෙලනින් වැඩිපුර තැම්පත් වෙන එකෙන් තමයි මෙයා මේ බ්ලැක් වෙලා තියෙන හැබැයි රෙකෝඩ්ස් තියෙනවා වැඩි හරියක් මේ බ්ලැක් වෙන එක හම්බ වෙන්නේ තරමක් සීතල පැතිවලට යන්න කියලා. කියන ලෝකේ හම්බ වෙලා තියෙන තැන්වල බැලුවත් ලංකාවේ හම්බ වෙලා තියෙන තැන් ටික බැලුවත් ගොඩක්ම ක්ලයිමේට් එක එක්ක වෙට් එහෙම නැත්නම් තරම සීතල පරිසරපද්‍ය ලංකාවේ හම්බ වෙච්ච හැම බ්ලැක් පැන්තර් කෙනෙක්ම හම්බලා තියෙන මෙන්න මේ කොටසේ තමයි. කියන්නේ ලංකාවේ තෙත් කලාපේ වේලි කලාපේ රෙකෝඩ්ස් හම්බ වෙලා නැති තරම් බ්ලැක් පැන්තර්ස් ලගේ නෑ. ඕගොල්ලෝ හොයලා බැලුවොත් ලෝකෙත් ගොඩක් පැන්තර්ස් ලගේ කියන්නේ බ්ලැක් පැන්තර් ලගේ වේලි ඒ ඩ්‍රයි සෝන් වලට වැඩිය වෙට් සෝන් වල තමයි මේගොල්ලෝ හම්බ වෙනවා කියලා රෙකෝඩ් තියෙන්නේ. ඒක සමහර විට මේ පරිසර පද්ධතිත් එක්ක දෙයක් වෙන්නත් පුළුවන්. හැබැයි මේක ජෙනටිකල් මියුටේෂන් එකක්. දැනට හැමෝම කියන විශ්වාස කරන ක්‍රමය තමයි ජෙනටිකල් මියුටේෂන් එකක් මෙලනින් එක වැඩිපුර තැම්පත් වෙලා හැදෙන්නේ. ඉතින් කොටින්ගේ විතරක් මේ ලෙපඩ්ලගේ විතරක් නෙමෙයි ජගුවර්ස්ලා ඉන්නවා ටයිගර්ස්ලා ඉන්නවා ඒ වගේ ඉන්නවා. ගොඩක් අය ඉන්නවා. ඔව්. මට මේ දෙක තුනක් එකට ඇහෙනවා. අය කියන්නේ. ඇෆ්‍රිකාවල ස්ට්‍රෝබෙරි ලෙපඩ්ස් කියලා තින්න නේද? ඔව් ඒ ඔක්කොම මියුටේෂන් ඒ කියන්නේ මේ පැන්තරා පාඩුස් කියන එක්කිනාගේම මියුටේෂන්. දැන් ඔය චීතා ගත්තත් චීතා ළඟ ඉන්නවා කිංචීතා කියලා. චීතා කෙනෙක්. මෙයාගේ මේ ඇඟේ ඩොට්ස් විතර නෙමෙයි ස්ට්‍රයිප් පව තියෙනවා. ඒක ඩොට්ස් ටික ලොකු වෙලා තියෙනවා නේද කළු පාටට. මෙයා කිංචීතාගේ. කිංචීතාගේ.
කිංචීටාගේ පිටේ ස්ට්‍රයිප් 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 උත් තියෙනවා. ඔව් ඩොට්ස් ලොක් වෙලා මේ ඔව්. ඒක තරමක් වෙනස් කෙනෙක්. දැන් ඕගොල්ලෝ ඉන්ටර්නෙට් එකේ බැලුවොත් කළු ලයන්ස්ලා තියෙනවා, සුදු ලයන්ස්ලා ඉන්නවා. ඒ වගේ ওই මියුටේෂන් එක වෙන්න පුළුවන් ලෝකේ. ඇල්බිනෝ ලෙපර්ඩ්ස්ලා නැද්ද? ඇල්බිනෝ ලෙපර්ඩ්ස්ලා ගැන රෙකෝඩ්. ගොඩක්ම රේ ලයන්ස්ලා කවුද? මට සිංහයෝ ඉන්නේ එකයි, අපි ඔපේ දකින සිංහයා තමයි ඉන්නේ. ලෙපර්ඩ් ලගේ ගත්තාම ඉන්න දුර්ලභම එක්කෙනා තමයි අර මම මුලින්ම කිව්වේ අමූර් ලෙපර්ඩ් කියන එක්කෙනා. මේ මේ ලෙපර්ඩ්ස් ලගේ ගත්තාම සිංහයෝ අප්‍රිකාවල ඉන්නවා. සිංහයෝ ගොඩක්, ඒ කියන්නේ සිංහයෝ රෑ නැහැ, සිංහයෝ හැමතැනම වගේ ඉන්නවා. හැබැයි පොපියුලේෂන් අතින් ගත්තාම සිංහයන්ගේ, මම කතා කරන්නේ මේ ලෙපර්ඩ් නෙමෙයි සිංහ, ලයන් ගැන. ඒෂියන් ලෙපර්ඩ්. ඒෂියන් ලයන් කියන එක්කෙනා ඉන්දියාවේ බොහොම සීමිත ප්‍රදේශයක විතරයි ඉන්නේ. බොහොම පොඩි පිරිසක්. ඒ අරෙන අනිත් ලයන්ස් ලා ඔක්කොම අප්‍රිකාවල තමයි බලා ගන්න පුළුවන්. මේ මේ ඒෂියා ඉන්දියා. ඔව් සර්, බාබරි ලයන්ස් කියන එකන ඒෂියන් ලයන් කෙනෙක්. එයා දැන් කැප්ටිවිටි වල විතරක් ඉන්න ලයන් කෙනෙකුත් ඉන්නවනේ තව. මම ඒක ගැන නම් අහලා නැහැ එහෙම එකක්. දැනට අපි වයිල්ඩ් පොපියුලේෂන් එකේ ඉන්නේ ඔය පැන්තරා ලියෝ තමයි. ඒ අරෙන සමහර විට අර වගේ සබ් ස්පීසිස් ඉන්න පුළුවන්. ඉන්දියාවේ ඉන්නේ පෙරම සබ් ස්පීසිස් එක, අප්‍රිකාවේ ඉන්නේ, අප්‍රිකාවල ඉන්නේ සබ් ස්පීසිස් එකක්. ඒ වගේ අරහෙත් ඉන්න ඇති. මම ඒක ගැන නම් හරියටම දන්නේ නැහැ ලයන්ගේ ඔය සබ් ස්පීසිස් එක ගැන. සර් මේ නෝමල් ලෙපර්ඩ්ස්ලා දෙන්න එකෙන් මේ ඔය වගේ මේ බ්ලැක් පැන්තර් කෙනෙක් හම් වෙන්න පුළුවන්ද නෝමල් කලර් දෙන්න එකෙන්? ඔව් වෙන්න පුළුවන්. නෝමල් දෙන්න එකෙන් වෙන්න පුළුවන්. බ්ලැක් එක්කෙනෙක් බ්ලැක් බ්ලැක් දෙන්න එකෙන්, ඒ කියන්නේ බ්ලැක් පැන්තර් බ්ලැක් බ්ලැක් පැන්තර්ලා දෙන්නෙක්ගෙන් හම්බ වෙන පැටව ඔක්කොම නෝමල් පැටව වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් කහපාට පැන්තර් මේ ලෙපර්ඩ්ලා දෙන්නෙක්ගෙන් හම්බ වෙන පැටවුන් අතරේ කළු පැටියෙක් ඉන්න පුළුවන්. ඒක මෙලනිසම් වලින් තමයි ඒක තීරණය වෙන්නේ. ඒ කියන්නේ මෙලනින් තැම්පත් වෙන එක. ඒ කියන්නේ ඒක සමහර විට දැන් දැන් අපේ එක දැන් එක පවුලක සමාජිකයෝ ගත්තොත් දැන් ഇതുම අපේ පවුකාවේ ඔගොල්ලෝ ගෙදර අය බලන්න සමහර අය ඉන්න, අම්මයි තාත්තයි ගොඩක් සුදු වුණාට සමහර ළමයි ඉන්නවා ටිකක් කළුයි. සමහර අම්මා තාත්තා කළු පවුල් ඉන්නවා, ළමයි සුදුයි. දැන් අන්න ඒ වගේ මේක මේ ලොකු ජෙනටිකලි එන කතාවක්. මේක මෙතනට කතා කරොත් මං හිතන්නේ ඕගොල්ලන්ට තේරෙන්නේ නැහැ. ඒක එච්චර සාර්ථක වෙන්නේ නැහැ. ඉන්ද සාමාන්‍යයෙන් අපිට ඇල්බයිනෝ ලෙපර්ඩ්ස්ලා නැහැ වගේම ඇල්බයිනෝ ජගුවාස්ලාත් නැද්ද? රෙකෝඩ්ස් තියනවාද කියලා මම දන්නේ නැහැ. ඇල්බිනෝ අය ඇල්බිනෝ ඒ කියන්නේ වයිට් ටයිගර්ස්ලා නම් ඉන්නවා ගොඩක්. ඒ කියන්නේ වයිට් ටයිගර්ස්ලා ඔයගොල්ලෝ සූ එකට ආවත් බලන්න පුළුවන්. හැබැයි ලෙපර්ඩ් ලගේ රෙකෝඩ් නම් මම දැකලා නැහැ. මේ වයිට් ටයිගර්ස් ඒ කියන්නේ වයිට් ලෙපර්ඩ් ලා ඔව් ජගුවාස්ලා නේද? වයිට් ජගුවාස්ලාත් රෙකෝඩ්ස් දන්නතරේ වයිට් කියන එකට නැහැ. ඔගොල්ලෝ සර් බට් දේ හැව් සීන් වයිට් ලෙපර්ඩ්ස් ඉන් හිමාලයන් මවුන්ටන්ස්. ස්නෝ ලෙපර්ඩ්. ස්නෝ ලෙපර්ඩ් හිමාලයන් මවුන්ටන්ස් වල ඉන්නේ ස්නෝ ලෙපර්ඩ් කියන එක. මෙයා තනිකර සුදු පාටයි. ඔව්. සර් බට් ස්නෝ ලෙපර්ඩ්ස් මොස්ට්ලි බිලෝන්ග් ටු ද පාකිස්තාන් සෙක්ෂන් රයිට්? පාකිස්තාන් හිමාලය ඕලාද මේ හැම එකක්ම මේ එකට සම්බන්ධයි. එතකොට මෙයාට කී පාකිස්තානයේ ඉන්නවයි කියන්න බෑ, අරහි ඉන්නවයි කියන්නත් බෑ. ඒ කියන්නේ මෙයාට යන්න පුළුවන් හිමාලයේ. කියන්නේ හිමාලයේ කොද නේපාල් වල තියෙන, ඉන්දියාවටත් අයිති, පාකිස්තානටත් අයිති, හැමතැනම ඉන්න පුළුවන්. මෙයා ස්නෝ වැටෙන ප්‍රදේශවල يعني ස්නෝ එකත් එක්ක තමයි ස්නෝ ලෙපර්ඩ් හම්බ වෙන්නේ. ඊළඟට
බ්ලක් පැන්තමීන් පැන්ත කියන වචනේ පාවිච්චි කරනවා කළු පාට එක්කනට. ඒකට බ්ලක් ජගුවා කියන්නේ නෝමල් ජගුවාම තමයි. බ්ලක් පැන්ත කියන්නේ බ්ලක් ලෙපඩ් සහ ලෙපඩ් කළු වුණාම අපි කියනවා යාට බ්ලක් පැන්ත කියලා. එතකොට බ්ලක් පැන්ත කියන එකේනයි බ්ලක් ජගුවායි කියන එකේනයි දෙන්නටම වෙලා තින්නේ මේ මෙලනින් වැඩි වෙන එක විතරයි. ඒ හැරෙන්න දෙන්නගේ ස්පීෂීස් දෙක අතර තියෙන වෙනස ඒ විදිහටම තියෙනවා. ඒ දෙන්න ජගුවා එක විදිහක් ලෙපඩ් තව විදිහක්. සර් මේ එතකොට මේක ජෙනටික්ලි ඇඩ්වාන්ටේජස් ඒ කියන්නේ උන්ට හැංගෙන්න පුළුවන්. නෑ ඒකේ ඇඩ්වාන්ටේජ් එකක් නෑ. ගොඩක් ඕගොල්ලෝ හිතලා බලන්න. දැන් කළු කැලේ ඕගොල්ලෝ දැකලා තියෙනවද කළු පාට තියෙන හැමතැනම? කළු පාට අඩුයි. මේ හෝටන් ප්ලේන්ස් වගේ ඒ වගේ පැතිවල එතකොට ඒක ඇඩ්වාන්ටේජ් එකක් නේ. කළු පාට තියෙන එක. සමහිතර ඩ්‍රයි ෆොරස්ට් වල කළු පාට හිටියම කැමොෆ්ලේජ් වෙන්න බෑනේ. සර් බ්ලැක් ඉන්නවද? හ්ම්? චීටාස්ලා නේද? බ්ලැක් චීටාස්ලා නම් මම හරියට දන්නේ නැහැ. කිං චීටා කියලා තමයි ඉන්නේ. කිං චීටා තමයි හම්බු වෙන්නේ. කළු පාට ඔය වැඩි කළු පාට එන්නේ වැඩි හරියක් ජගුව සහ ලෙපඩ් කියන දෙන්නගේ. එතකොට මේ දැන් අර ඇහුවා මේ ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවද කියලා. ඇත්තටම මේක ඇඩ්වාන්ටේජ් එකක් නෙමෙයි, මේක ඩිස්ඇඩ්වාන්ටේජ් එකක්. ඒකට හේතුව තමයි දැන් දැන් කොටියෙක් දැන් මේ මෙයා ඇල්බිනෝ චීටාස්ලා තියන නේද? ආ ඇල්බිනෝ චීටාස් ඇල්බිනෝ චීටාස්ලා රෙකෝඩ්ස් ඒගොල්ලෝගේ නම් ඔයගොල්ලෝ බලන්න සර්ච් කරලා ඉන්නවද කියලා මේ කියන්නේ දැන් ඔය ඇල්බිනෝ අය ඉන්නවද ඇල්බිනෝ අය නැද්ද කියලා net එකේ සර්ච් කරලා බලන්න. මොකද දැන් ඒ කියන්නේ අනිත් අය ගැන කතා කරන්න ගියොත් මේක කතා කරන්න පොඩ්ඩක් වෙලා පොඩ්ඩක් කාලය යන එක වෙන්නේ. හරි පිහිටන්නේ චීටාස් ලින්නනිස গোল্ডන් චීටේ කියලා ස්පොට්ස් නැතුව ඒ වගේ නැද්ද සර්? ඒ වගේ ලෙපඩ්ස්ලා? ඔව් ලෙපඩ්ස්ලා කිහිම එකක් නැහැ. ආ මම කියන්නේ එහෙම රෙකෝඩ්ස් නැහැ මේ ස්පොට් නැතුව හම්බ වෙලා. මොකද මේ ස්පොට් කියන්නේ මෙයාගේ ඩෙන්ටිටි එක. එතකොට මෙයාගේ ඇඟේ තියෙන ස්පොට් එක වෙන කිසිම එක්කෙනෙකුට නැහැ. ඒක අපේ ෆින්ගර් ප්‍රින්ට් එක වගේ. ලෙපඩ්ලා එක්කෙනෙක් අතර දෙන්නෙක් වෙන් කරලා අඳුර ගන්න පුළුවන්. ඒගොල්ලෝගේ මේ මූණේ තියෙන කකුල් වල තියෙන එහෙම ස්පොට් දිහා බලලා ඒ කියන්නේ ෆොටෝ 10ක් ගත්තොත් ලෙපඩ්ලා 10 දිනෙක මූණ වල තියෙන ස්පොට් තියෙන්නේ 10 විදිහක්. එතකොට දැන් කළු පාට ගැන කතා කරාම කළු පාට ඩිස්ඇඩ්වාන්ටේජ් එකක්. ඒකට හේතුව තමයි දැන් ඩ්‍රයි zone එක ගත්තොත් ඩ්‍රයි zone එකේ කළු පාට කියන එක ගොඩක් අඩුයි. ඉතින් කළු පාට පැහැදිලිව පේනවා අනිත් පරිසර අනිත් තැන්වල. දැන් හෝටන් ප්ලේස් ගත්තත් එහෙමයි. කළු පාට කියන එක කියන්නේ ගොඩක් අඳුරු තැනකදී විතරයි යාට මේ හැංගිලා ඉන්න පුළුවන්. හැබැයි මෙතන මේ වගේ මික්ස් එකක් තියෙනකොට මෙයාව කැමොෆ්ලාජ් වෙනවා. එතකොට අරයා කැමොෆ්ලාජ් වෙන එක අඩුයි. ඉතින් ගොඩක් වෙලාවට ඔය මෙලනිසම් තියන අය, ඒ කියන්නේ අපි සමහර වෙලාවට ඔය ඇල්බිනෝ කට්ටිය, ඇල්බිනෝ සත්තු සහ මේ වගේ සත්තු ගොඩක් ඉක්මනට වෙනත් සතෙක්ගේ ගොදුරක් වෙන්න පුළුවන්. උදාහරණයක් විදියට ගත්තොත් අපි මුවෙක් ගමු සුදු පාට මුවෙක් ඉන්නවා කියලා. ඒ මුවා ගොඩක් ලොකු තර්ජනයකට ලක් වෙන්න පුළුවන් අනිත් සත්තුන්ගේ. මොකද එයා කැමොෆ්ලාජ් වෙන්නේ. ඇල්බිනෝ මුවෙක් හිටියොත් එයාව ටග් ගාලා වෙන සතෙකුට පේනවා. එතකොට ඒක ස්වභාවික තත්ත්වෙන් මිදිච්ච එකක් නිසා මේක ඇත්තටම ඒක ඩිස්ඇඩ්වාන්ටේජ් එකක් මේගොල්ලන්ට තියෙනවා. ඒත් මේගොල්ලෝ ලෙපඩ්ස් ලා ඉන්නවද? ආ? කිං ලෙපඩ් නෑ. කිං ලෙපඩ් කියලා මොකද්ද ඔය කිං ලෙපඩ් කියලා කියන්නේ? අර අර කිං චීටා වගේ පේන නෑ. ඒ වගේ නෑ. සර් මේ එතකොට මේ මේ බ්ලැක් පැන්තර්ස් ලාට ඒගොල්ලෝ උන්ට මේ රාත්‍රී නිශාචර සත්තු වගේ හැසිරෙන්න පුළුවන්. ඔව් ඔව් රාත්‍රී හැසිරෙන්න පුළුවන්. ඒගොල්ලෝ දවල් වොත් ඉන්නවා. දැන් ඔය සාමාන්‍යයෙන් ලෙපඩ් කෙනෙක්ගේ ලයිෆ් ස්පෑන් එක අවුරුදු 12ක් 15ක් වගේ. එතකොට මෙයාගොල්ලෝ සූ වල ඉන්නකොට ලයිෆ් ස්පෑන් එක 5 7 8 අනේ 20කට කිට්ටු වෙන්න ඉන්න පුළුවන්.
හැබැයි කැලේ ඉන්නකොට අවුරුදු 15ක් වගේ වෙන්නේ. ඉතින් ඔය දැන් මැරිලා හම්බ වෙන්නේ දැන් ඔය පහුගිය කාලේ හම්බ වෙච්ච අය සෑහෙන වයස ලෙපඩ්ලා හම්බ වෙලා තියෙන බ්ලැක් ලෙපඩ්ලා. ඒ කියන්නේ හැබැයි ඒගොල්ලොන්ට සර්වයිව් වෙන්න පුළුවන්. මොකද අපි ලංකාවේ කතා කරොත් ලෙපඩ් තමයි ඉන්නේ ඒපෙක්ස් ප්‍රෙඩේටර් කියලා කියන්නේ. ඒපෙක්ස් ප්‍රෙඩේටර් කියන්නේ කවුද? ප්‍රධානම විලෝකකයා. මේන් මේන් ප්‍රෙඩේටර්. මේන් ප්‍රෙඩේටර් ලංකාවේ ඉන්න මේන් ප්‍රෙඩේටර් තමයි එයා. එතකොට එයාට තර්ජනයක් කරන්න වෙනසක් නැහැ. මිනිස්සු ඇරුණාම. ඉතින් මේ ලෙපඩ් කෙනෙකුට ඒක ප්‍රශ්නයක් නැහැ. එයා කළු වුණත් සුදු වුණත් එයාට කවුරුත් එන්නේ නැහැ තර්ජනේ. තර්ජනයකට. හැබැයි මුවෙක් වගේ හිටියොත් සාමේ පොඩි සතෙක් හිටියොත් එයාට ලොකු තර්ජනයක් වෙනවා. එයා ස්වභාවය එයාට විලෝපිකයෝ ගොඩක් ඉන්න නිසා. එතකොට ලංකාවේ ලෙපඩ් ගත්තොත් ගෝණෙක්ගේ ඉඳන් හාවෙකුට මීයෙකුට වෙනකම් පොඩි සත්තු ඕනම සතෙක් ආහාරයට ගන්නවා. මේ මෙද මෙතන මේ ෆොටෝ එකට පුළුවන්ද කිඹුලෙක් ටැකල් කරන්න? ලංකාවේ නම් රෙකෝඩ් නැහැ කිඹුල්ලෝ කිඹුල්ලෙක් ටැකල් කරන ඒවා. හැබැයි ඔයගොල්ලෝ මේ net එකේ බලලා තියෙන ජගුව දැකලා තියෙනව නේද? ජගුව කෙනෙක් ඒක දැකලා තියෙන ජගුවා අනිත් මේ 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 මෙයා ලෙපඩ්ලා ලෙපඩ්ලා ඇත්තම කතන්දරේ කැට් ෆැමිලි එකේ අයට තියෙන එකක් තමයි. ඔගොල්ලෝ දැකලා තියෙනවද මේ ඔගොල්ලන් ගෙවල් වල පූසෝ ඉන්නවනේ? පූසෝ පීනනවද දැකලා තියෙනවද? පූසෝ පීනනවද ඔයගොල්ලෝ? ඔව් සමහරක් කරලා. පූසෝයි මගේ පූසෝ ගේන්නේ. ඔව් පූසෝ කියන්නේ කැට් ෆැමිලි එකේ අය වතුරට බහින්න කැමති නැහැ ඉච්චර. හයි කැට් ෆැමිලි එකේ ගොඩ දෙනෙක් වතුරට බහින්න කැමති නැහැ. साउथ अमेरिका नॉर्थ अमेरिका वाले अमेज़न या इन्हें गोडक में वेटलैंड आश्रित तेत परिसर पद्धति वाले मैं वातुरट बाहीन इलांग टाइगर टाइगर तेम टाइगर वेट जोन के तम इन्हें गोडक पेलावट मैं वातुरट बाहीन है भाई अभी गत सिंह लेपर्ड ගත්තොත් ගෙදර පූස වගේ තමයි වතුරට බහින්න වැඩි කැමති නැහැ. ගොඩක් මට 3-4 දිනෙකගේ කතාව බ්ලැක් පැන්තර්ස්ලා වතුරට බහින්න කැමති නැහැ නේද? බ්ලැක් පැන්තර් විතරක් නෙවෙයි සාමාන්‍යයෙන් ලෙපඩ්ලා වතුරට බහින්න කැමති නැහැ. වතුරට බහින්නේ නැහැ. ඒගොල්ලෝ මේ ලෙපඩ්ලා විජගුවස්ට ගොඩම ෆෙරෝෂස්. Sir, does Florida panther belong to the leopard family? Mm-hmm. Florida panther? Yes, sir. Which country in US. America? US. USA. USA doesn't have leopards in panther. Sir, that's a cougar. That's a cougar. Mm-hmm. Cougar. Florida leopard is a cougar. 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 विशाल प्रमाण गोडक बाल्की महत गोडक ගොඩක් මහත ලෙපඩ්ට වැඩිය ගොඩක් ලොකුයි මේ ජගුව. හැබැයි මේ දෙන්නටම පුළුවන් තමන්ගේ ඇඟට වැඩිය ගොඩක් විශාල බරක් උඩට අරගෙන යන. ඔයගොල්ලෝ දැකලා ඇති මෝ ගෝන් මෝ වගේ ලොකු සත්තු පවා මේගොල්ලෝ ගස් උඩට අරගෙන යනවා ලෙපඩ්ලා. ජගුවත් එහෙමයි ලෙපඩුත් එහෙම. මේගොල්ලෝගේ ජෝව් එක කියන්නේ හණු ගොඩක් ශක්තිමත්. තමන්ගේ ඇඟ වගේ දෙගුණයක් බර එකක් පවා උනත් උස්සගෙන යන්න පුළුවන්. එතකොට මේගොල්ලොන්ගේ ආහාර රටාව ගත්තාම ඕනෙම සතෙක්ව ආහාරයට ගන්න පුළුවන්. මේ මේ මෙතන ඉන්න මේ ඉන්න සියලුම දෙනා වගේ ලෙපඩ් ලගේ ආහාර බවට පත් වෙනවා. ඊළඟට ලෙපඩ් ලට ඕනම තැනක යන්න පුළුවන්. ගස් උඩ නගින්න පුළුවන්, කඳු නගින්න පුළුවන්. තනිතලා භූමි වල ඉන්න ගොඩක් තැන් වල ලෙපඩ්ලා ජීවත් වෙනවා. ඒ හින්දා තමයි ඒගොල්ලෝ මේ වීලි කලාපේ තෙත් කලාපේ ඕනෙම කලාපයක බලා ගන්න පුළුවන්. ඊළඟට මේගොල්ලොන්ගේ
බ්‍රීඩින් ගත්තොත් සාමාන්‍යයෙන් අනිත් අය වගේම තමයි සාමාන්‍යයෙන් වැඩිහිටි සතෙකුට පැටව දෙන්නේ හෝ තුන් දිනක් හම්බ වෙන කොළන් ගොඩක්ම හම්බ වෙන්නේ පැටව දෙන්නේක් තමයි වැඩි වෙලාවක. එතකොට සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ මේල් ඇන් ෆීමේල් දෙන්නෙකුට කළු පාට කළු පාට කළු පාට පැටියෙක් හම්බ වෙන්න පුළුවන් මේගොල්ලෝ ගේ ඒ කියන්නේ මේ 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 සාමාන්‍ය පාට දෙන්නට කළු පාට පැටියෙක් හම්බ වෙන්න ඉඩ තියෙනවා. ඊළඟට ලෝකේ ගොඩක් රෙකෝඩ්ස් තියෙනවා ලෙපඩ්ලා මිනිසුන්ට ඇටෑක් කරා කියලා. ඇයි ලෙපඩ්ලා මිනිසුන්ට ඇටෑක් කරන්නේ? මිනිස්සු අර ලෙපඩ් තියෙන ජංගල්ස් වල මේ කැම්පින් යන නිසා නැත්නම් අර වෙහිකල්ස් අරන් යන නිසා. ෆයිට් ඔෆ් මේ රන් රෙස්පොන්ස් එකක් තියෙනවා. උන්ගේ අර ජීවිතය බේරගන්න උන් එක්ක ෆයිට් කරන එක්ක රන් කරන රෙස්පොන්ස්. ඔව්. තව ඒ අර කබ් එක කිඩ්නැප් කරන්න ආවා කියලා හිතලා ඇටැක් කරනවා. ඔව්. සාමාන්‍යයෙන් කැලේ ඉන්න සතෙක් එක්ක මිනිස්සුගේ ඇටැක් කරන්නේ කැලේ ඉන්න සතෙක් මිනිස්සෙකුට ගොඩක් වෙලාවට දැන් ඔයගොල්ලෝ අහලා තියෙනවා මනුස්සයෙක් ලොකු ඩිෆෙන්ස් එකක් නැහැ. ඔව් ඇත්තම කතන්දරේ ඒක එකක් මනුස්සයෙකුට ලොකු ඩිෆෙන්ස් එකක් නැහැ. ඒක හොඳ උත්තරයක්. මෙන්න මේක බලන්නකෝ. දැන් මේ ඉපදීලා පොඩි දවස් මාසයක් විතර ගිය පැටව දෙන්නේ. මාසයක් දෙකක් ගිය පැටව දෙන්නේ. සාමාන්‍යයෙන් අවුරුද්දක් අවුරුදු දෙකක් අවුරුදු තුනක් වගේ යනකොට මෙයා හොඳ හන්ට කෙනෙක් වෙනවා. මෙයාට සර්වයිව් තනියම කෑම හොයාගෙන යන්න පුළුවන්. හැබැයි අවුරුදු තුනක් ගිහිල්ලා ගියොත් අපේ මිනිස්සුගේ ළමේ කොයි වගේද? අපේ ළමයට වඩා පොඩි. ඔව් මේගොල්ලෝ අපේ අවුරුදු තුනක ළමේකට කෑම හොයාගෙන යන්න පුළුවන්ද? නෑ. ඔව් බෑ. ඒක තමයි. එතකොට කැලේ ඉන්න කට්ටිය ටක් ගාලා මැචු වෙනවා. හැබැයි මිනිස්සු එච්චර ඉක්මනට මැචු වෙන්නේ සාමාන්‍යයෙන් අවුරුදු 15ක් වත් යනවා සාමාන්‍ය ළමේ තනියම වැඩ කරගන්න කෙනෙක් මේ මැචුව වෙන්න. හැබැයි අරගොල්ලෝ අවුරුදු දෙකෙන් තුනෙන් මැචුව වෙනවා. ඒකට මිනිස්සු අනිත් එක තමයි දැන් කොටියෙක් ගත්තොත් කොටියට හපා ගන්න පුළුවන් හෝරන්න පුළුවන් ගොඩක් ශක්තිමත් මිනිසුන්ට වැඩි. හැබැයි මිනිසුන්ට ඒ කිසිම දෙයක් නැහැ. ඩිෆෙන්ඩ් වෙන්න කිසිම දෙයක් ස්වභාවිකව නැහැ මිනිසුන්ට. සත්තුන්ට තිබ්බට. ඒ හින්දා සත්තුන්ට පුළුවන් පහසුවෙන් ඇටැක් කරන්න මිනිහට. අන්න ඒක එක හේතුවක් කොටි මිනිසුන්ට ඇටැක් කරන්න. සාමාන්‍ය මෑන් ඊටර්ස්ලා ගැන අහලා තිනව නේද? කොටි මේ කොටි වියාග්‍රයෝ ඊළඟට ලෙපඩ්ලා මිනිස්සුන්ව කෑවයි කියලා. ගොඩක් වෙලාවට මිනිස්සුන්ව කන්නේ කාලා පුරුදු වෙච්ච එකෙක් තමයි. මිනිස්සු මරාගෙන කන්නේ යන්නේ ගොඩක් වෙලාවට එකපාරක් මිනිස්සෙක් කාපු එකෙක් තමයි. ඔව් ඒකට හේතු කීපයක් තියෙනවා. එකක් තමයි දැන් කැලේ ඉන්න කොටියෙක් එයා දඩයන් කරන්න අමාරුයි. ඒ කියන්නේ යාට හන්ටිං වලට යන්න අමාරුයි. ඒ කියන්නේ සමහර වෙලාවට ගොඩක් වෙලාවට ඒක වෙන්නේ මිනිස්සු ගිහිල්ලා කැලේ ඉන්න සත්තුන්ට වෙඩි තියනවා. එහෙම වුණාම දැන් හිතමු මම ගිහිල්ලා කැලේ ඉන්න ලෙපඩ් කෙනෙකුට වෙඩි තියනවා. එතකොට මේ ලෙපඩ්ට සමහරට කකුල කැඩෙනවා. එතකොට යාට වෙන සතෙක් අල්ලන්න බෑ. මුවෙක් ගිහින් අල්ලන්න බෑ. ගෝණෙක් අල්ලන්න පස්සෙන් දුවන්න බෑ. හැබැයි මෙයා එහෙම අමාරුවෙන් ඉන්නකොට මෙයාට ඉස්සරහට හම්බ වෙනවා ඒ වගේම තවත් මිනිස්සෙක්. ගෝණෙක්සම මුවෙක් එක සසඳලා බලනකොට මිනිස්සෙක් අර කිව්වා වගේ මිනිස්සෙකුට ඒ වගේ දුවන්නත් බෑ පැල්ල යන්නත් බෑ. එතකොට මෙයා කරන්නේ මිනිස්සයාට ඇටැක් කරොත් මිනිස්සයා මැරුණොත් ඒක කනවා. ඊට පස්සේ එයා තේරුම් ගන්නවා මේගොල්ලෝ තමයි ලේසියෙන්ම කන්න පුළුවන් జాතිය කියලා. කිසි කරදරයක් නැහැ දුවා ගන්නත් බෑ හරියට. දැන් ගෝණෙක් මුවෙක් නම් මේ මේ පයින් ගහයි මේ අන්තට්ටුවෙන් අනි මේගොල්ලන්ට එහෙම දෙයක් කරන්න බෑ. හාවෙක් වුණත් දුවනවනේ. ඉතින් මෙයාට බැරි වල්ලගෙන කනවා ඉන්නේ. ඊට පස්සේ අර අස يعني දඩයම් කරගන්න බැරි වෙච්ච කොටිය ලේසිම දඩේම වෙන්නේ මිනිස්සු. ඊට පස්සේ මෙයා කෙලින්ම එළියට එනවා ගම් වලට එනවා ඇවිල්ලා මිනිස්සුන්ව මරා ගන්නවා. ගොඩක්ම මිනිස්සු මරණ කොටින්ගේ රෙකෝඩ්ස් ගත්තොත් එක්ක කවුරු හරි මිනිස්සු මම ගිහිල්ලා යාට කරදරයක් කරලා තිනු. එහෙම නැත්නම් අර වගේ මිනිස්සෙක්ව කාලා අහම්බෙකින් හරි මිනිස්සෙක්ව කෑවට පස්සේ ඒකට පුරුදු වෙච්ච අය තමයි ඉන්නේ. ගොඩක්ම ලෙපඩ්ලා මිනිසුන්ට ඇටැක් කරන්න එකට හේතුව ඒ වගේ මිනිස්සු මරන දැන් ලංකාවේ පුණානි වල ඉඳලා තියෙනවා. මේට අවුරුදු ගානකට කලින් මිනිස්සු 20 ගානක් මරපු කොටිය.
මිනිසුන් විශාල ප්‍රමාණයක් මරලා තිබෙනවා. ඒක මෑතකදීත් මේ ඔය වගේ රෙකෝඩ්ස් තිබුණා කොටි මිනිසු කෑවයි කියලා. එතකොට ගොඩක්ම මේ ඩිෆොරෙස්ටේෂන් කියන එක බලපානවා. එතකොට ඒකේ ප්‍රතිඵලයක් විදිහට සමහර කොටි එහෙම ඉන්න නැත්නම් නැතුව කන්න නැතුව ගම්වලට එනවා. එතකොට ගම්වල ඉන්න බල්ලෝ අරගෙන යනවා. හරක් මරනවා. ඒ වගේ දේවල් සිද්ධ වෙනවා. ගොඩක්ම මේ මේක ඇති වෙන්නේ මිනිසු කරන දේවල් නිසා. ඊළඟට අපි මේගොල්ලන්ට තියෙන ත්‍රෙඩ්ස් ගත්තොත් ප්‍රධානම එක තමයි ස්කින් එකට ලංකා ඔව් පෝචින් ඔව් පෝචින් ස්කින් එක ගන්න ලෝකේ දාඩයන් කරනවා. ඒ වගේම මේනම් ඇත්තටම ස්කින් එක ගන්න නේ මිනිසු විනෝදයට දඩයන් කරනවා ලංකාවේ නැති වුණාට ගොඩක් රටවල් වල මේක සිද්ධ වෙනවා. එතකොට මේකෙදි මාරුපු එකක් ඊළඟට දත් වලට හම්බලට එහෙම කොටි දඩයන් කරනවා. ඊළඟට මේ තියෙන ලංකාවේ එකක් නෝරෙලිය ලංකාවේ මේ පැත්තේ කහවේ මේ මිනිස්සු ওই ගම් වලට ආවහම මාරුපු කොටියෙක් මේ තියෙන අර ඔගලෝ කියපු අර මද්දකට එහෙම නැත්තම් මේ ලනුවකට අහු වෙලා මැරිච්ච ලංකාවේ හම්බෙච්ච බ්ලැක් පැන්තර් කෙනෙක්. එතකොට මේවා ඌරෝ අල්ලන්න දාන ඒවා. ඒකට මේ වැරදීමකින් මෙයා අහු වෙලා තියෙනවා. එතකොට ඔය වගේ තර්ජන ගණනාවක් ලෙපර්ඩ්ස්ලට තියෙනවා. ඉතින් ඕගොල්ලෝ ලෙපර්ඩ්ස්ලා ගැන මම මෙතෙන්දී නේ A to Z සීරේවල් කියන බලාපොරොත්තු වෙන්නේ නැහැ. මට මේ අවශ්‍ය නැහැ. ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් ලෙපර්ඩ් කියන්නේ කොයි වගේ කෙනෙක්ද? එයා හැසිරෙන කොයි වගේද කියන එක ගැන ඕගොල්ලොත් ඕගොල්ලන්ට කතා කරන්න. ඊපස්සේ ඕගොල්ලන්ට පුළුවන් මෙතනින් එහාට මම ඔය කියපු දේවලුත් එක්ක දැන් ඕගොල්ලන්ට ආව ප්‍රශ්න ටිකක් කිං ලෙපර්ඩ්ස් ලා ඉන්නවද? වයිට් ලෙපර්ඩ් ලා ඉන්නවද? ඇල්බිනෝ ලෙපර්ඩ් ලා ඉන්නවද? වයිට් ලයන්ස් ලා ඉන්නවද? එතකොට මේ දේවල් ඕගොල්ලෝ දැන් හොයන්න පටන් ගන්න. හරි. විකිපීඩියා බලන්න එපා කිසිම වෙලාවක. විකිපීඩියා එකේ ඕන කෙනෙකුට වෙනස් කරන්න පුළුවන්. ඕගලන්ට ඕන නම් පුළුවන් විකිපීඩියාකට ගිහින් පල්ලෙහා තියෙන රෙෆරන්ස් කියලා කොටසක්. රෙෆරන්ස් කියන කොටසේ තියෙන රෙෆරන්ස් අරගෙන බලන්න මේවා ඇත්තද කියලා. එතකොට සයන්ටිෆික් පේපර්ස් තියෙනවා. net එකේ සර්ච් කරලා මේ දේවල් හොයන්න හොයලා බලන්න ඕගලන්ට මේ මේගොල්ලෝ කන්සර්ව් කරන්න මොන හරි දෙයක් කරන්න පුළුවන් කියලා. ඇත්තටම ලෙපර්ඩ් කියන්නේ දැනට endangered species එකක්. ඒ කියන්නේ වඳ වේයමේ තර්ජනයට ලක් වෙලා ඉන්න species එකක්. ඔය ලංකාවේ තියෙන පරිසර විනාශයත් එක්ක මේගොල්ලෝ දිනෙන් දින විනාශ වෙලා යනවා. ඉතින් ඕගලන්ට පුළුවන් ගොඩක් දේවල් මේ දැනුවත් කරන්න. දැන් ඕගලන්ගේ ඉස්කෝලේ වුණත් පුළුවන් පටන් ගන්න. ඕගලන්ගේ තියෙනවා නම් මොන හරි නිවුස් ලෙටර්ස් තියෙනවා නම් මැගසින්ස් තියෙනවා නම් ඒවයි ලියන්න. බ්ලැක් පැන්තර් කියන්නේ මොකෙද්ද? එතකොට බ්ලැක් පැන්තර් කියන එකාගේ තියෙන වැදගත්කම මොකද්ද? වැදගත්කම කියන්නේ නෝ එයා ටිකක් රෑ කර කල කල එකක්. හැබැයි ඊළඟට ඕගොල්ලෝ මේගොල්ලෝ කන්සර්ව් කරන්න කොහොමද කියලා ලියන්න. ඊළඟට ඕගොල්ලන්ට ප්‍රශ්න ආවා සේබර් ටූත් කැට් ගැන. එතකොට එයා ඉති වෙන්නේ කොයි වගේ මේකද? ඒගොල්ලෝ ලංකාවේ හිටියද? මම ඕගොල්ලන්ට කලින් කිව්වා කොටියා කොටියගේ මේ සිංහයා ව්‍යාග්‍ර කියන දෙන්නම ලංකාවේ ඉඳලා තියෙනවා කියලා. ඒ විතරක් නෙමෙයි රයිනෝ කීපොපොටේමස් මේ හැමෝම ලංකාවේ ඉඳලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ ගැන ඕගොල්ලෝ දැන් මේ දැනගත්ත දේවල් වලින් කරුණු හොයන්න පටන් ගන්න. ලෙක්චර් එකකින් අපිට ඕගොල්ලන්ට A to Z සියලුම දේ කියන්න බෑ. අපිට පුළුවන් ලෙක්චර් එකකින් ඕගොල්ලන්ට මොකක් හරි හොයන්න පාත් එකක් හදලා දෙන්න එක. දැන් මම ට්‍රයි කරේ ඕගොල්ලන්ට අන්නේ පාත් එක පෙන්වන්න. දැන් මෙතනින් එහාට ඕගොල්ලන්ට ආසාවක් තියෙනවා නම් ඉගෙන ගන්න. හැමෝටම ඉන්ටර්නෙට් ඇති මං හිතන්නේ. බලන්න සයිට්ස් තියෙන ඕන තරම් scientific papers තියෙන sites තියෙනවා. ඒවට ගිහිල්ලා බලලා මේගොල්ලෝ ගැන දැනගන්න. එච්චර තමයි මට කියන්න තියෙන්නේ.